අයිබුවන් හැම දෙනාටම අද මම ඔගුල්ලොම නැවතවරක් ඇමරිකාවේ ඩෙට්‍රොයිඩ් නගර තිබ ටෝෂෝ එකට රැගෙන යනවා. ඩෙට්‍රොයි ටොටෝෂෝ පාට් 1 එකෙන් මම ඉදිරිපත් කරේ ඇමරිකාවේ තියෙන ඉලෙක්ට්‍රික් කාර් සම්බන්ධවයි. ඒ වීඩියෝ ඔයගොල්ලෝ නැරඹුවේ නැත්නම් මෙතන පල්ලෙහා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ බලන්න මම ඒකේ ලින්ක් එකක් දාලා තියන්නම්. අද වීඩියෝ එකේ මම ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ අනාගතයේදී එන්න තියෙන ෆ්ලයින් කාර්ස් එහෙම නැත්නම් පියාඹන කාර් සම්බන්ධවයි. 2023 තිබ්බ ඩෙට්‍රොයිට් ටොටෝෂෝ එකේ ෆ්ලයින් කාර්ස් ಜಾති දෙකක් ඉදිරිපත් කරලා තිබ්බා. මම මේ ෆ්ලයින් කාර්ස් ಜಾති දෙකම ගැන අද ඔයගොල්ලන්ට පොඩි විස්තරයක් දෙන්නම්. මේ ඔයගොල්ලන්ට පේන්නේ ෆ්ලයින් කාර් එකක්. මේක ඇත්තටම හදලා තියෙන්නේ ඇලෙෆ් ඒරොනොටික්ස් කියන කම්පැනි එකයි. මේක කැලිෆෝනියාවේ තියෙන කම්පැනි එකක්. ඇත්තට මේක ස්ටාර්ට්අප් කම්පැනි එකක්. තාම ඒගොල්ලෝ වාහනයක්වත් කාර් මාකට් එකට දාලා නැහැ. ඇමරිකාවේ නීතියට අනුව ඕනෑම ෆ්ලයින් කාර් එකක් ඒගොල්ලෝ උඩ යවන්න කලින් ටෙස්ට් කරන්න කලින් ඒගොල්ලෝ ෆෙඩරල් ඒවියේෂන් ඇඩ්මිනිස්ට්‍රේෂන් එකෙන් අවසර ගන්න ඕනේ. මේ ඇලෙෆ් කියන කම්පැනි එක තමයි මේ අවසරය හම්බුණ ප්‍රථම කාර් කම්පැනි එක. මේ කාර් එක ඉලෙක්ට්‍රික් කාර් එකක්. මේකේ ප්‍රොපෙලර්ස් 8ක් තියෙනවා. මේක හරියට හෙලිකොප්ටරයක් වගේ තමයි උඩ යන්නේ. එහෙම නැත්නම් ඩ්‍රෝන් එකක් වගේ. මේක දෙන්නෙකුට ඉඳගෙන යන්න විදිහට තමයි මේගොල්ලෝ හදලා තියෙන්නේ. මේකේ බොඩි එක හදලා තියෙන්නේ මොන මැටීරියල් එකෙන්ද කියලා මෙතන සඳහන් වෙලා තිබෙන්නේ නැහැ. සමහර විට මේක කාබන් ෆයිබර් වලින් හදපු එකක් වෙන්න පුළුවන්. මේ කායක මාකට් එකට දාන දවසක් ගැන මෙතන සඳහන් කරලා තිබෙන්නේ නැහැ. හැබැයි ඒගොල්ලෝ ඕඩර්ස් බාර ගන්නවා. ඒගොල්ලෝ කිව්වා දැනට 3000ක් පමණ කට්ටිය මේක ඕඩර්ස් දීලා තියෙනවා කියලා. ඒ කියන්නේ බිලියන 3ක පමණ ඕඩර්ස් ඒගොල්ලන්ට හම්බෙලා තියෙනවා. මේ කායකේ ප්‍රයිස් එක විදිහට ඒගොල්ලෝ සඳහන් කරලා තිබ්බේ ඩොලර්ස් ලක්ෂ 3ක් වගේ ප්‍රමාණයක්. ඒ කියන්නේ ලංකා මුදලින් රුපියල් කෝටි 9.5ක වගේ ප්‍රමාණයක්. මේ ඇලෙෆ් කම්පැනි එක ඉදිරිපත් කරලා තිබ්බ ෆ්ලයින් කායකට ගොඩක් දෙනෙක්ගේ අවධානය යොමු වෙලා තිබ්බා. ඔයගලන්ට පේනවා ඇති ගොඩක් මිනිස්සු මේක වටේ බලන් ඉන්නවා. ඊට අමතරව මෙතන ඒගොල්ලෝ එක්කෙනෙක් තියලා තිබ්බා. ඔයගලන්ට මොන හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයගලන්ට ඒව අහන්න පුළුවන්. එයා හොඳ පැහැදිලි කිරීමක් එහෙමත් කරනවා. මේ ඇලෙෆ් ෆ්ලයින් කායක ඩිස්ප්ලේ කරලා තියෙන තැන එහා පැත්තේ ටීවී එකක් දාලා ඒගොල්ලෝ පෙන්නලා තිබ්බ කොහොමද මේ කායක ඔපරේට් කරන්න කියලා. මේ වීඩියෝ එකේ මේගොල්ලෝ පෙන්නනවා මේ බ්‍රිජ් එකක් උඩ ට්‍රැෆික් එකක් තියෙන වෙලාවට ඔයගලන්ගේ වාහනේ ඔයගලන්ට පුළුවන් ෆ්ලයි කරලා එහෙම නැත්නම් උඩට අරගෙන GPS කෝඩිනේට්ස් වලට අනුව ඔයගොල්ලෝ ගමන් කරලා ඔයගලන්ගේ අවශ්‍ය තැනට යන්න පුළුවන් කියලා තමයි පෙන්වන්නේ. මේ කන්සෙප්ට් එක ප්‍රැක්ටිකල්ද නැද්ද කියන එක අපිට දැම්ම කියන්න බෑ. බලමු තව අවුරුදු 10ක් විතරයි සමහරට මේ කාර් එක ඒගොල්ලෝ මාකට් එකට දාන්න. එතකන් අපි ඉවසන් මේ ඩෙට්‍රොයිට් ටොටෝෂෝ එකේ තවත් ෆ්ලයින් කාර් එකක් ඉදිරිපත් කරලා තිබ්බා. ඒක ඉදිරිපත් කරලා තිබ්බේ ඊශ්‍රායල් කාර් කම්පැනි එකක්. ඒකේ නම Air One කියන කාර් කම්පැනි එක. මේ ඔයගලන්ට පේන්නේ Air One කාර් කම්පැනි එක ඉදිරිපත් කරලා තියෙන ෆ්ලයින් කාර් එක. මේක ඇත්තටම කාර් එකකට වඩා මේක ගොඩක් ඩ්‍රෝන් එකක් වගේ. ඔයගලන්ට පේනවා ඇති මේකෙත් ප්‍රොපෙලර්ස් 8ක් තියෙනවා. ඒ වගේම දෙන්නෙකුට ඉඳගන්න පුළුවන් විදිහට තමයි මේක හදලා තියෙන්නේ. මේ Air One කියන කම්පැනි එක ඉදිරිපත් කරලා තියෙන කාර් එකත් ඉලෙක්ට්‍රික් කාර් එකක්. මේක එක charge එකකින් සාමාන්‍යයෙන් මයිල් 100ක් විතර යන්න පුළුවන් කියලා තමයි කියන්නේ. මේකේ මැක්සිමම් ස්පීඩ් එක විදිහට ඒකලෝ සඳහන් කරලා තියෙන්නේ පැයට සතකුම් 150ක් 160ක් වගේ ප්‍රමාණයක්. මේ ෆ්ලයින් කාර් එකෙත් ඒගොල්ලෝ ප්‍රී ඕඩර්ස් බාර ගන්නවා. දැනට ඒගොල්ලෝ කියනවා මේකේ ප්‍රී ඕඩර්ස් 250ක් විතර ඇවිල්ලා තියෙනවා කියලා. ඒගොල්ලෝ මේකේ ප්‍රයිස් ටැග් එක විදිහට දාලා තියෙන්නේ $150,000. ඒ කියන්නේ ලංකා මුදලින් ගත්තොත් කෝටි 5ක් විතර වගේ ප්‍රමාණයක්.